අතර මගේ බිරිඳ ලක්මා අපිට ඇත්තටම බබාලා තුන්දෙනෙක්ින්වා පුතාලම තුන් දෙනෙක්. ඉතින් ඇත්තටම අපි දෙන්නට මොනවා දුව හදාගන්න ඒත් ලොකුම අභියෝගයට තිබේ මගේ බිරිඳ කලින් සිසේරියන් සැත්කම් හතරකට මුහුණ දීලා තියෙනවා. ගැන අපේ දරුවෙක් අපිට කලින් නැති වෙලා තිබුණා. අභියෝගයක් විදිහට අපිට පස්වෙනි සිසේරියන් සැත්කමකට යන්න අවශ්‍යතාවයක් තිබුණා. ඒත් ලොකුම බාධකනේ මොකද හැම සෞඛ්‍යංශ හැම පැත්තකින්ම හැමදේකින්ම අපිව දිරිමත් කරනකොට ඒකෙන්දී අපිට නෙගටිව්ස් මේ අදහස් තමයි ඔක්කොම ඒ වුණේ කෙනෙක් කවදාවත් කරන්න බෑ. ලංකාවේ සාමාන්‍ය සිසේරියන් සැත්කම් පහක් කරන්නේ නැහැ. උපරිම කරන්න පුළුවන් තුනයි. ඒ වගේ අර හැම තැනින් මේවා අම්මගේ ජීවිතේට රචනයක් අර ඒ වගේ හැමදේම ඔතේ ෆැමිලියක පැත්තෙන් එතකොට හොස්පිටල් පැත්තෙන් ඒ වගේ මේ සෞඛ්‍යංශය හැම පැත්තකින්ම මට අපි දෙන්නටම ලොකු ප්‍රෙෂර් එකක් ආවා. හතරවෙනි සිසේරියන් එකටත් නිෂන් ඩොක්ටර්ව තමයි ගොඩක් හොයලා නිෂන්ද කරුණානන්ද ඩොක්ටර්ව හොයාගත්තේ. එතකොට ඒ වෙලාවේදී එතුමා මට කිව්වේ බය වෙන්න එපා. ඒ කියන්නේ අපි ඒක ලොකුවට ඔළුවට ගන්න එපා. සෙසේරියන් හතරක් කියන එක ලොකුවට ඔළුවට ගන්න එපා. මගේ වයිෆ්ට උපදෙස් දුන්නා ප්‍රෙග්නන්සි එකේ සාමාන්‍ය ඉදිරිය ඉන්න කියලා. එයා ඇත්තටම අපිට ඔළුවට ලොකු ප්‍රෙෂර් එකක් දුන්නේ නැහැ. ඇත්තටම. ඉතින් ඇත්තටම දැන් ඒ දරුවට අවුරුදු 5ක් වෙනවා. ඔතන පුතාලා තුන්දෙනාම නිරෝගීව ඉන්නවා. ඉතින් ඒතොර පස්සේ සෙසේරියන් එකේදී මම ආයි ඩොක්ටර් කවට ඇවිල්ලා කිව්වම ඩොක්ටර් එමෙත් මම ඇත්තටම මේව කලේ නැහැ. ඩොක්ටර් කිව්වේ අවදානම් ටිකක් තියෙනවා. ඒ ටික අපිට පැහැදිලි කරලා කිව්වා. කියලි වෙලාකෝ අපිට කවදාත් අයිතියක් නැහැ කෝ මේ දෙමාපිය දෙන්නට දරුවා හදන්න එපා කියලා කියන්න. අපිට පුළුවන් ඒ අවදානම් ටික පැහැදිලි කරලා දීලා ඒ ටිකට ඕගොල්ලෝ මුණ දෙන්න කැමති නම් අපිට ඒ ෆුල් සපෝට් එක දෙන එක විතරයි කියන කියන්නේ ඇත්තටම ඩොක්ටර් විතරයි අපිව පොසිටිව් පැත්තෙන් අපේ ඔළුව මයින්ඩ් එක හදලි වෙලා අපිව දිරිමත් කළේ. එතකොට ඩොක්ටර්ගේ උපදෙස් එක්කම අපි මේ බබා ගන්සි වෙන කලින්ම ඩොක්ටර් කාවට ආවේ අපි. එදා ඉඳන් දැන් අද වෙනකන් ඇත්තටම ඩොක්ටර්ගේ උපදෙස් මත තමයි අපි හැමදේම කළේ. ඕනයි මම ගොඩක් සතුටින් ඉන්නේ පුතාලා තුන්දෙනෙක් ඉන්නවා. මගේ ඊනියක් කරත්ත දුයිකුත් මට ඉන්නවාද ඇත්තරම ඉතින් ගොඩක් සතුටුයි. දැන් මගේ සතුට දැන් මට තව දෙයක් කියන්න ඕනේ. මොකද මේ දෙයට අපි ලොකු සහයෝගය දැන් මගේ මේ ඩොක්ටර්ගේ අතින් මට ලැබිච්ච උපදෙස් වගේ මේ දේවල් දෙකම ලංකා හොස්පිටල් එක පැත්තෙන් අපිට ලොකු සාධාරණ විශ්වාසනා කියන්නේ මුලින්දම අපි ඩොක්ටර්ව චැනල් කළේ හැමදේම කළේ මේ ලංකා හොස්පිටල් එකේදී. ඉතින් එතකොට මම ගිය පාර මේ බබාගේ දරු උපතත් මෙහෙදිම තමයි ඒත් නිෂේන්ත්‍රම සිදු කළේ. ඒදා ඉඳන් අද වෙනකන් මට නම් දැනෙච්ච විදිහට ලංකා හොස්පිටල්ෙන් අපිට හොඳ කස්ටමර් කෙයරින් එකක්, ඒ කියන්නේ ආෆ්ටර් කෙයරින් එකක් මේ හැමදේම අපිට තියෙනවා. ගොඩක් ස්තුතියි. සිසේරියන් සෙක්ෂන් එකක් කියන්නේ අපි කවුරුත් දන්නවා බබා උපදවන්න කරන සැත්කමක්. ඉතින් අපි බොහෝ අම්මල දන්නවා සිසේරියන් සෙක්ෂන් එකක් කරලා තියෙනවා නම් අපේ සෞඛ්‍යංශ වලින් එහෙම දෙන පණිවිඩය තමයි උපරිම කරන්න පුළුවන් සීස තුනක් තමයි කියලා. ඊට පස්සේ කරන සීස සංකූලතා තියෙන්න පුළුවන් කියලා. ඉතින් අපිට මුණ ගැහෙන්න පුළුවන් සමහර විට දැන් අපි මේ රෝගියා වගේ කාන්තාවන් යම්කිසි හේතුන් නිසා සීස හතරක් කරන අවස්ථාවලුත් එහෙමත් නැත්නම් දැන් මේ අවස්ථාවේදී මේ පස්වෙනි සීස එක තමයි අපි කරේ. මේ අම්මට බොහෝ තැන්වලින් අවධානම ටිකක් වැඩි කළා කියලා තිබ්බා. ඇත්තට මේ අවධානම අඳුනා ගැනීම සහ ඒකට ප්‍රතිකාර කිරීම ඒ නිවැරදි ක්‍රියාමාර්ගයන් ගැනීම තමයි අපි විශේෂඥ වෛද්‍යවරුන් විදිහට එහෙම නැත්නම් මාතෘ රෝහල් වල සේවක කාර්ය මණ්ඩලයේ විදිහට අපි කරන්න ඕනේ. ඉතින් මේ අවස්ථාවේදීත් මව අපි හොඳින් පරීක්ෂා කරා. ඉතින් අපි තියෙන පහසුකම් අනුව අපි තීරණය කරා ඇතර අපිට එහෙම බයක් වෙන්න දෙයක් නැහැ මේ සීස් එක කරන්න පුළුවන් කියලා. මාතෘ ඒ කාලේ එහෙම නැත්නම් ගර්භිණී කාලේ බැලුවා බබාගේ වර්ධනය, ඊළඟට වැදෑමෙහි තියෙන ඒ ස්වභාවය, බබාට එන රුධිර ප්‍රමාණය, ඉතින් මේවට විශේෂිත වූ ස්කෑන් මැෂින්ස් ඕන, ඊළඟට ඒ වගේ හොඳම අතරම තියෙන නවීනතම උපකරණ වලින් තමයි අපි කරන්නේ. පස්සේ අපි සති 34 ආවට පස්සේ සිසේරියන් සැත්කම ශ්‍රී ලංකා රෝහලේ සිද්ධ කරා. ඒකට අපි අවශ්‍ය සියලුම අර පූර්ව සූදානම් වෙලා, ඒ කියන්නේ ඕන අවධානමකට මුහුණ දෙන්න පුළුවන් විදියට අපේ සියලුම තියටර් එක, අනිත් සෞඛ්‍ය කාර්ය මණ්ඩලය, අදාළ අංශ ඔක්කොම සූදානම් කරගෙන ඒ සඳහා අපිට ගන්න පුළුවන් හොඳම කාර්ය මණ්ඩලයත් අරගෙන සාර්ථකව සත්කම් ගෙමා කළා. ඒ දරුවත් ඉතාම හොඳින් නිරෝගීව දිහි කළා. දැන් හරි සතුටු වෙලා, ඒ කියන්නේ අපිට බොහොම ප්‍රීතිමත් දවසක් විදිහට අපි අද ස්තුතිවන්ත වෙන්න ඕනේ මේ ලංකා රෝහලේ මගේ සහෝදර වෛද්‍යවරුන්ට, ඊළඟට සෞඛ්‍ය මණ්ඩලයට, පරිපාලනයට. මේ විදිහේ අමාරු සත්කමක් වුණත් ඒ කිසිම
පැකිලීමකින් තොරව කරන්න අවශ්‍ය පහසුකම් අපට ඕන වෙනවා. සමහර ගර්භිණි මාතාවන්ගේ සංකූලතාවයන් ප්‍රතිකාර කරන්න මේ රෝහලේ ඒ සියල්ල අපිට ලබා දීලා තියෙනවා අපේ විශේෂඥ වෛද්‍ය කාර්ය මණ්ඩලයට. මම ඒ ගැන බොහොම සන්තෝෂයි.